285 වැඩි කිරීම දැන් 300 කියලා දාන්න. මේ මෙන්න මේ ගාන තමා මචං මම ඔය දෙසැම්බර් ලයිව් 30ක් දාලා. හරිද? මෙතන තියෙන 85,000යි. දැන් ඒ දවස්වල නම් ගණන් වැඩි නේ, මට එකයි ගානක් ඔය ඕකෙන් හම්බුණා. ඉතින් ඔය ලයිව් 30ක් දාලා මට හම්බෙලා තියෙන්නේ 85,500යි. හරිද? ඉතින් මේ 85,500 දැන් ඔයාලා හිතනවා ඉතින් ලයිව් කරන එක වැඩක්. දැන් මේක වැඩක් නෑ කියන්නේ මේ ලයිව් 30 මචං දාන්න යන්නේ දවස් 15යි. හරිද? ලයිව් 30ක් දාන්න යන්නේ මචං දවස් 15යි. ඇයි ඒ දවසට මචං ලයිව් දෙකක් දානවා. ලයිව් දෙක ගානේ දවස් දෙකට තුනට දවස් 10ට ලයිව් 20යි, දවස් 15ට ලයිව් 30යි. ඔයා හරියට මුළු මාසෙම ලයිව් 30, ඒ කියන්නේ ලයිව් 30 ගානේ දැම්මොත්, සෝරි, මුළු මාසෙම දවස් 30ම ලයිව් දැම්මා නම් මේක ඩබල් වෙලා එනවනේ. සාමාන්‍යයෙන් ඩොලර් 550ක් ගමුකෝ. ඔයාලට මගේ වගේ චැනල් එකක් තිබ්බනම් 1,50,000ක් 60,000ක් හොයන්න පුළුවන් හැමදාම ලයිව් දැම්මොත්. ඊට අමතරව ඔයාලට තව එක එක දේවල් එනවා, මේකෙන් ප්‍රමෝෂන් එනවා, අර එහෙම ප්‍රමෝෂන් එනවා, මේ කට්ටිය එක්ක මෙයා වෙලා වැඩ කරන්න එනවා. ඉතින් ඒ වගේ දේවල් වලදී සමහර දේවල් තියෙනවා. දැන් මේ මාසෙට හම්බෙන්නේ 285යිනේ. හරිද? මේ 285 කියන්නේ මචං රුපියල් කියලා 85,000යිනේ. 85,000 මචං එක වීඩියෝ එකයි. විනාඩි දෙක තුනක එක වීඩියෝ එකකින් මේක හොයන්න පුළුවන්. ඒ විදිය ප්‍රමෝෂන් එනවා. ඉතින් ඒක නිසා මේක මචං මේ ඔයාලා අතෑර ගන්න එපා. ඉතින් ඔයාලටත් මං කියන්නේ YouTube කරන්න. දැන් මේ ඉතින් ඔයාලට වෙන ඉතින් ලක්ෂ වීඩියෝ, මේ වීඩියෝ 30ක් බං ලයිව් 30ක්. ලයිව් 30ක් දාන්න එච්චර යන්නේ නෑ. අනික මේ මම දාලා තියෙන පජාතම පැකේජ් එකක් SLT එකේ, ඒක මචං පට්ට ගණන්. ඉතින් ඒක ගිහිල්ලත් දැන් ඔයා 85,000ක් හම්බ වෙනවනේ. දැන් මගේ පැකේජ් එක යන්නේ 16,000යි. අඩෝ 50,000ක් ඉතුරු වෙන්නේ නිකන් මේ මොකුත් නැතුව නිකන් මෙතන ආතල් එක ගේම් එකක් ගා. ඉතින් මං ඇත්තටම ඔයාලට කියන්නේ ඉතින් මේ දේවල් ඔයාලත් කරන්න. ඉතින් අපි එහෙනම් හම්බෙමු අපේ අලුත් වීඩියෝ එකකින්. ඒත් එක්කම ඔයාලට කියන්න තියෙනවා අපේ අලුත් චැනල් ඔයාලට ඉස්සරහට දෙනවා..